US Congressman Richie Torres SEC එකේ ක්‍රිප්ටෝ හැන්ඩලින් එක හැන්ඩල් කිරීම සම්බන්ධව ඉන්වෙස්ටිගේෂන් එකක් කරන්න ඉල්ලීමක් කරලා තිනවා රිචි ටොරෙස් මෙතන කියනවා පසුගිය කාලේ ගෑරි ගින්ස්ලර් SEC chairman ඇතුළු SEC කණ්ඩායම ක්‍රිප්ටෝ හැන්ඩල් කරේ පාරේ ඉන්න ට්‍රැෆික් පොලිසියේ නිලධාරියෙක් කර හිතුමතේ වැඩ කරන ට්‍රැෆික් පොලිස් නිලධාරියෙක් කර එනේන වාහනේ ලියනවා වගේ අර හිටපු ගමන් එහෙම අපිට අත්දකින්න ලැබෙන අන්න එවැනි ට්‍රැෆික් පොලිස් නිලධාරියෙක් වගේ වැඩ කර බවත් එහෙම හිතුමතේ වැඩ කරේ ඇයිද කාගේ අවශ්‍යතාවයටද කවුද පිටිපස්සේ ඉන්නේ වගේ සියලු තොරතුරු අනාවරණය කරගන්න ඉන්වෙස්ටිගේෂන් එකක් ආරම්භ කරන්න කියන ඉල්ලීම කළා තිනවා මේ තියෙන්නේ එයාගේ Twitter handle එකේ update එකයි CC is acting like an overzealous traffic cop arbitrarily ticketing drivers while keeping the speed limit a secret. ඒ කියන්නේ ස්පීඩ් ලිමිට් එක මොකක්ද කියලා හරියට කියන්නේ නැති ඔබ පාරේ යන සියලු ඩ්‍රයිවර්ස්ලා හිතන විදිහට ලියන පොලිස් නිලධාරියෙකු වගේ ගැරි ගින්ස්ලර් වැඩ කළ බවට චෝදනාවක්. ඉතින් ඉස්සරහදී ඉන්වෙස්ටිගේෂන් කීපයක්ම ඇරෙන බවට තොරතුරු පේන තියෙනවා ගැරි ගින්ස්ලර්ට විරුද්ධව. Coin market cap එකට අවුතින් මම රිෆ්‍රෙෂ් කරලා ගත්තම පේනවා 3% අද දවසේ down by 1.21 trillion drop market cap එක bitcoin price එක 30320යි 24 hour percentage එක drop එක 3.6 drop බව පේනවා. Ethereum 2000 පාලා තියෙන 1938යි 3% down ඊළඟට BNB 3% down Ripple තමයි ලොකුම drop එක Ripple ඉතින් අර 60-70% ගියාම අද දවසේ 11.9% drop බව පේනවා price එක 71.92යි වලට බැලුවොත් BNB 3% drop 248යි Ripple අපි කිව්වා Cardano 8% down 32යි Solana දවසේ 2.5 up අනිත් ඒවා down වෙන අතරේ Dogecoin අදත් 2.8 down Polygon 5% down 780 දක්වා drop වෙලා තියෙනවා Tron 2% down 7.8යි Polkadot 2% down Litecoin 6% down විශේෂ altcoin එකක් ගැන කතා කරනවා නම් Avalanche පසුගිය සතියේ 15% up බව පෙන්නනවා Polygon 20% up වෙනකොට වගේම Avalanche market cap එක 5 billion දක්වා නැවත ඇවිත් තිනවා coin market cap එකේ අංක 18 19 වගේ තැනක ඉඳලා මේනකොට top 15 වලට නැවත Avalanche recover වෙලා තියෙන බවත් පේනවා Metin Avalanche daily chart එක මෙවර මේ $10 level එක whole number එක සාමාන්‍ය මේ whole numbers වලින් bounce වෙනවා $10 මෙවරත් bounce වෙනවා වගේම දැන් price එක already $16 වලට ඇවිල්ලා දවසේ පොඩි drop එකක් $14.50 බව පෙන්නනවා වගේම මේ levels ගැන ඔයාලට interested නම් ඔයාලට chart එකේ වම් පැත්තට බලන්න පුළුවන් හැම වෙලෙම මේ ඇවිල්ලා වැටෙන්නේ කොයි හරියටද support එකකටද කියන එක මේ $10 whole number එකක් ඒක support එකක් වගේම ඔයා වම් පැත්තට බැලුවොත් වම් පැත්තට මේ තියෙන්නේ 10.50 වගේ මම හැම වෙලෙම කියනවා මේවා එක line එකක් නෙවෙයි පොඩි zone එකක් region එකක් ඒතකොට මේ 10.50 area එක මීට කලිනුත් 2023 22 දෙසැම්බර් වල වැටිලා තමයි උඩට ගියේ මේ තියෙන level එක මෙතනින් තමයි bounce උනේ relief rally එකෙන් පස්සේ තමයි නැවත ඇවිල්ලා ඒ level එකෙන් touch කරලා ආයෙමත් bounce වෙන්නේ ඒතකොට මෙතන double bottom එකක් කියන්න පුළුවන් ඔයාට තවත් investigate කරන්න ඕන මේක වම් පැත්තට අපිට බලන්න පුළුවන් වම් පැත්තට බලපුවම 2021 ජූනි වගේම 21 ජූලි වල මේ වගේ ලස්සන ඩබල් බොටම් එකක් දීලා තමයි around $10 area එකෙන් bull run එකට ගිහිල්ලා තියෙන්නේ. එතකොට ඊට තව ඈතට යන්න ඕන නම් 2021 ජනවාරි වගේ බැලුවොත් නැවතත් ඒ level එකට ඇවිත් තමයි bounce වෙන්නේ. එතකොට පැහැදිලිව මේ වගේ pivot points වලට ආපුවම price එක bounce වෙන බව ඔයාලට පැහැදිලි. ඉතින් ඒ level එක තමයි නැවත මේවර bottom එක උනේ. ඉතින් මේ වගේ investigate කරන්න ඔයා interested නම් long term යන්න නිකරුණේ positions වලට එන්න වෙන්න එපා. හොඳ network එකක් වෙන්න ඕන හොඳ area of value හොඳ price point එකකට price එක drop වෙන්න ඕන network එක bear market එකේ sustain කරා නම් ඊළඟට bounce වෙන්න ලොකු chance එකක් තියෙනවා මේ සියලු ඊට පස්සේ partnerships ඒගොල්ලෝ දාලා තියෙන මේක lead කරන්නේ කවුද මේක තව කාලයක් අල්ලලා හිටියද ඒ වගේ දේවල් check කරලා තමයි ඔයා
ඉන්වෙස්ට් කරනවා. ඉතින් ඒකසටත් Avalanche මේ වෙනකොට ඩොලර් 10න් ඩොලර් 16 දක්වා ගිහිල්ලා අද දවසේ ඩොලර් 15 ඉන්නවා. ඒ කියන්නේ බොටම් එකෙන් මේ වෙනකොට දවස් කිහිපයක් ඇතුළත 50% ගේන් එකක් දීලා තියෙන බව තමයි ඒකෙන් අදහස් වෙන්නේ. මේ වීඩියෝ එක පටන් ගන්න මොහොතකට කලින් ඒ කියන්නේ මීට විනාඩි 3කට 4කට කලින් මම Patreon එකට දුන්නා ට්‍රේඩ් එකක්. ඒක තමයි Ripple ෂෝට් එකක්. මේ තියෙන්නේ ට්‍රේඩ් එක Ripple ෂෝට් එකක් දුන්නා. මේ තියෙනවා පේනවද දන්නේ මේ බොක්ස් එකේ රතු සහ කොළ කොටස් දෙකක් තියෙනවා. එතකොට මේ දකුණු පැත්තේ ඔයා බැලුවොත් මේ ප්‍රයිස් බාර් එක මේ උඩ ඉඳලා පහට තියෙන ප්‍රයිස් වල මේ මැද්දේ කොළ පාට රතු පාට බොක්ස් දෙක මැද්දේ තියෙනවා ග්‍රේ කලර් බොක්ස් එකක්. ඒක තමයි අපි එන්ටර් වෙන ප්‍රයිස් එක. ෂෝට් එකක් නම් ස්ටොප් එක ඔයා දන්නවා උඩින්නේ දාන්නේ. එතකොට ඒ ස්ටොප් එක තමයි මේ උඩම තියෙන දකුණු පැත්තේ තියෙන මේ රතු බොක්ස් එක. එතකොට යට තියෙන ග්‍රීන් බොක්ස් එක තමයි ෂෝට් එක නම් ප්‍රොෆිට් එක. මේක තමයි ස්ටොප් ලොස් එක. ඊළඟට මේක තමයි අපි එන්ටර් වෙන ප්‍රයිස් එක. එතකොට මේ යට තියෙන ග්‍රීන් බොක්ස් එක ඒක තමයි අපේ ටේක් ප්‍රොෆිට් එක. ඉතින් මේ වෙනකොට මේක මම මෙච්චර එක්ස්ප්ලেইন කරේ ඔයාලා ගොඩක් දෙනා දන්නවා. මෙච්චර එක්ස්ප්ලেইন කරේ අලුත් කෙනෙක් හිටියොත්. ඉතින් මේකත් අර මම කලින් වීඩියෝස් වල කිව්වා වගේම බ්‍රේක්අවුට් එකක් අවධානයෙන් හිටියනම් ඒ බ්‍රේක්අවුට් ඔපචුනිටි එකක් ගත්ත අවස්ථාවක් විදුලි වේගයෙන් අපේ ප්‍රොෆිට් එක රීච් කරා. අපි සාමාන්‍යයෙන් ඩොලර් එකක් රිස්ක් කරමුත් දැන් 1.50ක ප්‍රොෆිට් එකක් අවම එක්ස්පෙක්ට් කරනවා. නැත්නම් අපි ගන්න නැහැ ප්‍රොෆිට් එක. මේ තියෙන එක රිස්ක් කරා. මේ තියෙන 1.50. ඒ කියන්නේ රෙඩ් බොක්ස් එක තමයි අපේ රිස්ක් එක. ග්‍රීන් බොක්ස් එක තමයි අපේ රිවෝඩ් එක. එතකොට ඩොලර් 1000ක් රිස්ක් කරොත් මේ ට්‍රේඩ් එකට ඔයාලට 1500ක් විනාඩි 5ක් ඇතුළත ලැබිලා තියෙනවා. ඉතින් මේක ලේසි නෑ. මේ තාක්ෂණය දැනගන්න අවුරුදු ගාණක් ගියා. මම දැන් අවුරුදු 8ක් 10ක් තිස්සේ මේක කරන නිසා මම දන්නවා. ඒ දැනුම තමයි මම Patreon එකේ ෂෙයා කරන්නේ. මේ තියන්නේ අපි මේ ප්‍රොෆිට් ටාගට් එක ගත්ත හැටි. ඉතින් මේ වගේ ඉන්ට්‍රස්ටඩ් නම් මේක දැන් ස්විං ට්‍රේඩ් කරන්න පුළුවන්. දවස් දෙකේ තුනේ සති දෙකේ තුනේ ට්‍රේඩ් වලට යන්න පුළුවන්. ලොකු chart වල daily weekly chart වල ඉන්වෙස්ට් කරනවා නම් candle stick use කරන්න අවශ්‍ය නැහැ. fundamentals වලින් ඉන්වෙස්ට් කරන්න පුළුවන්. නමුත් candle stick knowledge එකක් තියෙනවා නම් හොඳ investment decisions ගන්න පුළුවන්. ඉතින් fundamentals සහ candles price action knowledge දෙකම එක්කෙනෙක් ගාව තියෙන ගොඩාක් අඩුයි. globally මිලියන් ගණන් මේ සබස්ක්‍රයිබර්ස්ලා ඉන්න channels කරන ගොඩාක් දෙනාටත් fundamental knowledge තියෙනවා, candle stick knowledge එක අඩුයි. ඉතින් අපි උත්සාහ කරනවා මේ තාක්ෂණය ඔයාලට දෙන්න fundamentals ගැන YouTube channel එක කතා කරන අතරේ candle stick සම්බන්ධෙනුත් අපි දන්න දේවල් share කරන්න. අපි දන්න මම කාලයක් තිස්සේ ඉගෙන ගත්ත මම විසින්ම practice කළ මම විසින්ම හොයාගත්ත මගේම signature moves කීපයකුත් තියෙනවා. ඒ සියල්ල use කරලා තමයි මේක අපි කරන්නේ. ඉතින් interested නම් ඔයාලට පුළුවන් Patreon group එකට සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description එකේ. දවසකට මේ වගේ opportunities 10000 ගාණක් තියෙනවා. ඉතින් මට බෑ 12ක් එක දිගට ස්ක්‍රීන් එක ඉස්සරහා ක්‍රිප්ටෝ 24 hours right. ඉතින් මට එමේ ඉන්න බෑ. මම ස්ක්‍රීන් එක ඉස්සරහා සාමාන්‍යයෙන් අඩුම පැය 8ක් every day ඉන්නවා. every day සමහර දවස්වල 15 hours ඉඳලා තිනවා. එක දිගට නෙවෙයි break ගන්නවා, lunch break, snack break, walk එකකට යනවා. ඒ මගේ පෞද්ගලික ජීවිතය ගත කරන අතරේ. ඉතින් මේකේ වාසිය තියෙන්නේ මේක ඔයාම ඩෙවලොප් කරගත්තම ඊට පස්සේ ගෙදර තියෙන බිස්නස් එකක් නේ. ගෙදර ස්ක්‍රීන් එක ලැප්ටොප් එක ලෝකෙ කොහෙ හිටියත් ඔයාලට Wi-Fi තියෙනවනම් ලැප්ටොප් එක තියෙනවනම් මම නම් අන්තර තව ස්ක්‍රීන් එකක් දෙකක් අරගෙන යන්නේ කොහෙ හරි යනකොට. එතකොට මල්ටි ස්ක්‍රීන් දාලා කරන් පුරුදු වෙලා තියෙන නිසා තනි ස්ක්‍රීන් එක අමාරු. ඉතින් එතකොට ලැප්ටොප් එකයි Wi-Fi එකයි විතරයි අවශ්‍ය. අර පොත් රචකයෙකුට පෑනයි කොලේ වගේ ඩේ ට්‍රේඩර් කෙනෙකුට ලැප්ටොප් එකයි Wi-Fi එකයි. ඒක තමයි අපේ tools. ඉතින් එහෙම මේ ස්කිල් එක ග්‍රෝ කරගත්තම ස්කිල් එක ඔයාගේ ඇඟේ තියෙන එකක්. ඔයා මැෂින් එක අරගෙන ට්‍රැවල් කරත්, ගෙදර හිටියත්, තව කොහෙට හරි ගියත් ඔයාට මේ වැඩි කරගෙන යන්න පුළුවන්. ඒකයි වාසිය. ජොබ් එකකට යනවා නම් ඉතින් වෙනම ලෑස්ති වෙලා ඒකට ගිහලා පැය 8ක් වැඩ කරලා ගෙදර එන්න ඕන. ජොබ් කරන්න එපා කියන්නේ නැහැ. අනිවාර්යෙන් ජොබ් එක කරන්න ප්‍රශ්නයක් නැහැ. මේක අමතරව කරන්න පුළුවන්. මොකද ක්‍රිප්ටෝ 24 hours interested ඉන්න Patreon එකට මේ තාක්ෂණය ගැන අපි දැනුම ෂෙයා කරගමු. මම පුරුදු XRP ගැන කතා කරනවා කියලා. XRP වල විශේෂත්වය තමයි XRP නඩුව දිනනවත් එක්කම පාෂලි මේක දිනුම්. හැබැයි මේක මැසිව් බින් එකක් XRP එකට වගේම සමස්ත ක්‍රිප්ටෝ කමියුනිටි එකට අපිට ඔයාලට දැන් කතා වෙනවා XRP ඊළඟට $1 රීච් කරන්නේ කවද්ද කියන එක සම්බන්ධයෙන්. $1 රීච් කරන්නත් ලොකු ඉෂුව එකක් වෙන එකක් නෑ. XRP වලට අපි $1 දැන් මේ වර chart එක බැලුවොත් එම මේක XRP නෙමෙයි.
මේක XRP මේ වම් පැත්තේ පේන සුදු ලයින්ස් දෙක ඔයාලට පේනවනම් ඒවත් අර වගේ මම අර කලින් දිගින් දිගටම කිව්වා වගේ බ්‍රේක්අවුට් ට්‍රේඩ්ස් නේ තියෙන්නේ බ්‍රේක්අවුට් මේ බ්‍රේක්අවුට් ට්‍රේඩ්ස්ම කරලා ජීවන උපාය හොයාගන්න ට්‍රේඩර්ස්ලා ඉන්නවා 5 minute 15 minute charts වල ඩේ ට්‍රේඩ් කරනවා නැත්නම් 4 hour chart එකේ ඩේලි chart එකේ ස්විං ට්‍රේඩ් කරනවා ඒකෙන් තමන්ගේ ආදායම හොයාගන්න ට්‍රේඩර්ස්ලා ඉන්නවා. ඉතින් ඩේ ට්‍රේඩ් ලේසින් බ්‍රේක්අවුට් ට්‍රේඩ්ස් ලේසින් කරන්න බෑ. ඒ ගැන හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕනේ. බ්‍රේක්අවුට් වලට වඩා මේ ට්‍රේඩ්ස් වල මම හිතන්නේ එක්ස්පීරියන්ස් එකෙන් 75% විතර ෆේක් අවුට් තියෙනවා. 75 to 85% ෆේක් අවුට්. ඉතුරු 10 to 20% තමයි බ්‍රේක්අවුට් රියල් බ්‍රේක්අවුට්ස් තියෙන්නේ. ඒතර ෆේක් අවුට් එකෙන් බ්‍රේක්අවුට් එකක් වෙන් කර හඳුනා ගැනීම ඉතාම වැදගත්. ඒක මාර තාක්ෂණයක්. ඒක ලේසි නෑ. ඒ වගේම ඒකේ සීක්‍රට්ස් තියෙනවා. ඒකේ ටිප්ස් තියෙනවා. ඉතින් ඒව දැනගන්න කාලයක් ඔයා කරනකොට තමයි. හැබැයි YouTube එකේ ගොඩාක් ට්‍රික්ස් ටිප්ස් සරෝමයක් තියෙනවා. ඔයා ඉන්ට්‍රෙස්ටඩ් නම් කාලේ ගත කරනවා නම් ඔයා අල්ලගන්න පුළුවන්, හොයන්න පුළුවන්. ඊට අමතරව තමන්ට පොඩි වෙන ටිප්ස් උත් හොයාගෙන ට්‍රික්ස් හොයාගන්න පුළුවන්. ඒ වෙලේ එක්ස්පීරියන්ස් එකත් එක්ක එනවා. කෙසේ වෙතත් බ්‍රේක්අවුට් ට්‍රේඩ්ස් හොඳ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කෑෆුලි කරන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. මේ කතාව ඇවිල්ලා $1 රිපල් වලට පුළුවන් XRP වලට පුළුවන් වේද කියන එක මේ උඩම ඔයාලට පේනවා නම් මේ ඔරෙන්ජ් ලයින් එකක් දාලා තිනවා මේක තමයි $1 රයිට් මේක ඒතකොට හෝල් නම්බර් එකක් $1 කියන්නේ මැසිව් රෙසිස්ටන්ස් ලෙවල් එකක් එතකොට මේ හෝල් නම්බර් එක බ්‍රේක් කරන එක මේක කොන්ක්‍රීට් තාප්පයක් වගේ අවුරුදු 3ක් විතර එකෙන් යටට වැටලා ඉඳලා ඇවිල්ලා එක කඩන්න ලේසි නෑ මෙතන ඉන්නවා සෙලර්ස්ලා වෝල් එකක් මේ වෝල් ඔෆ් සෙලර්ස්ලා බ්‍රේක් කරන්න ඕන ඒකට තවත් ෆන්ඩමෙන්ටලි මොනවා හරි නිවුස් අවශ්‍යයි. ඉතින් හැබැයි මේ වෙනකොට නිවුස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ නිසාම ගොඩක් දෙනා කතා වෙනවා මේ චේන්ජස් එක රිපල් වලට $1 රීච් කරන්න පුළුවන්. මේ වේල් ට්‍රාන්සැක්ෂන් කවුන්ට් එක දකුණු පැත්තට ඔයාලට බැලුවොත් පේනවා මේ එක්ස්ට්‍රීම් ප්‍රීවියස් වේල් ට්‍රාන්සැක්ෂන් වගේ 4 times වැඩි වුණා එකපාරට මේ නඩුවත් එක. ඒක ඊළඟට මේ chart එක බැලුවොත් එහෙම මේකේ පෙන්නනවා වේල්ස් ලගේ ට්‍රාන්සැක්ෂන්ස් දැන් ග්‍රීන් ලයින් එක ඇවිල්ලා ග්‍රීන් නෙමෙයි අපි බැලුවොතින් බලන බ්ලැක් ලයින් එක ඇවිල්ලා 10 million to 100 million හෝල් කරන් ඉන්න XRP හෝල් කරන් ඉන්න අයගේ ඉන්ක්‍රීස් එක මේ ඒ කියන්නේ වේල් ට්‍රාන්සැක්ෂන්ස් මැසිව් අමවුන්ට්ස් වලින් වැඩි වෙමින් යන බව මේ නඩුවත් එක්කම වාර්තා වෙනවා. XRP නඩුව දිනනවත් එක්කම බිට්කොයින් ඩොමිනන්ස් එක ඩ්‍රොප් වීමත් ඕවරෝල් ක්‍රිප්ටෝ ඇල්ට්කොයින් සීසන් එකකට chance එකක් තියෙනවා වගේම XRP price appreciation එකට තව chance එකක් අවුරුදු දෙකකට පස්සේ රිපල් විසින් BNB ෆ්ලිප් කර බව ඒ කියන්නේ මාකට් කැප් එකෙන් BNB පරයා කියන්නේ අභිබව කියන පරයා කියන්නේ ඒක අභිබව XRP ආපු බව කියනවා ඒ වගේම එක්ස්චේන්ජ් ලිස්ටිං ගැන කතා වෙනවා මේ තින්නේ Coinbase නෙමෙයි sorry රිලිස්ට් කරපු කතාව Binance එක කියනවා ඩිපොසිට් ඕපන් වෙනවා කියලා මේ වාර්තාවේ කියනවා ඩිපොසිට්ස් are open for XRP on Binance US. Trading on XRP USDT pair begins අද දවසේ 7:14 උදේ 9ට පටන් ගත්ත බව Eastern time එකෙන් Binance වාර්තා කරනවා. ඉතින් මේ අපුරුතර crypto exchange Kraken re-enables trading in XRP ඒ Kraken එක රිලීස් කරනවා Coinbase රිලීස් XRP මේ ඔක්කොම මේ හැම නිවුස් එකක්ම ගැරි ගින්ස්ලට හොඳ කණේ පහරක් පැහැදිලිවම මේ සියලුම ආයතන වලට ලෙඩ දැම්ම ගැරි කිංස්ලා ඊළඟට තවත් මම දැක්කා තවත් එකක් අපි බලමු ඊට පස්සේ මේ තොරතුරු SEC එක හඬ අවදි කර බව නඩුවෙන් පස්සේ පළවෙනි වතාවට ඒකෙදී දැන් මේ නඩුව පාෂලි නිවින් කරේ රිපල් එතකොට පාෂලි වින් නොකරපු ඉතුරු කොටස තියෙනවානේ ඉන්ස්ටිටියුෂනල් ට්‍රේඩින් උසාවියේදී තීන්දුව කරා ඒවා ඉන්වෙස්ට්මන්ට් කොන්ට්‍රැක්ට්ස් විදියට හොවි ටෙස්ට් එක ක්වොලිෆයි කරන බව. ඉතින් ඒ අනුව දැන් මේ SEC ස්ටේට්මන්ට් එකේ හයිලයිට් කරලා තියෙන්නේ ඒගොල්ලෝ දිනපු කොටස. රිපල් හයිලයිට් කරනවා ඒගොල්ලෝ දිනපු කොටස. SEC හයිලයිට් කරනවා ඒගොල්ලෝ දිනපු කොටස. ඒගොල්ලෝ කියනවා හොවි ටෙස්ට් එක we are pleased that the court has found that XRP tokens have been offered and sold by Ripple as investment contracts in certain circumstances in violation of securities laws කියලා. ඉතින් මේ කෝට් එකෙන් අපි අපේ උත්සාහය සාර්ථක වුණා මල්පල ගන්නවා. අපි දිගින් දිගටම කිව්ව කතාව හොයි ටෙස්ට් එක ක්වොලිෆයි වෙනවා. මේ නිසා Ripple securities බව උසාවියත් පිළිගත්ත බව කියලා. SEC එක ඒගොල්ලන්ගේ කතාව කියනවා ඒගොල්ලන්ගේ පැත්ත දිනුම් කියලා. මෙතින් තවත් වෙනි තොරතුරක් iTrust Capital රිලීස් කර බව වාර්තාවන XRP තවත් තොරතුරක් තියෙනවා Crypto Exchange Gemini exploring to list XRP in both spot and futures. ඉතින් මේ වගේ රිපෝට් සම්බන්ධ ගොඩාක් හොඳ තොරතුරු රිපල් සම්බන්ධයෙන් වාර්තා වෙනවා. ඉතින් වීඩියෝ එක already 15 minutes දිග වුණ නිසා මම වීඩියෝ එක හමාර කරන්න.
එමනම් සුපුරුදු විදියට වීඩියෝස් ලයික් කරන්න කමෙන්ට්ස් දාන්න ගොඩක් දෙනාගේ රෙස්පොන්ස් එක මේ වෙනකොට ලැබෙමින් තියෙනවා ක්‍රිප්ටෝ කමියුනිටි එකේ මාකට් එක රිකවර් වෙනවත් එකම බලමු hopefully මේ 31000 31500 සීමාවත් බ්‍රේක් කරගන්න බිට්කොයින් වලට හැකියාව ලැබෙයි. බිට් කරන්න ඉන්ට්‍රස්ට් රේට් සම්බන්ධයෙන් ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. එමනම් වීඩියෝ එක හමාර කරන්න හැමෝම මතලතු වීඩියෝ එක සුබ දවසක්.